iPhone කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකකින් ගේන තවත් එක වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ ලැප්ටොප් එකේ ෆෑන් එක ටිකක් වේගයෙන් වැඩ කරනවා නම් එකපාරටම එහෙම නැත්නම් ඔයාගේ ලැප් එක ඔන් කරපු ගමන්ම ටිකක් වෙලා යනකම් එක දිගටම ෆෑන් එක ස්පීඩ් එක වැඩ කරනවා නම් විනාඩි 15ක් 20ක් පැය භාගයක් වගේ කාලයක් එහෙමත් නැත්නම් දිගටම වැඩ කරනවා නම් එහෙම නැත්නම් ඔයා වැඩ කරගෙන යන අතරමඟදී එකපාරටම වැඩ කරලා පැය භාගයක් විනාඩි 40ක් විතර එක දිගට වැඩ කරනවා නම් ඒකට බලපාන්න පුළුවන් හේතු මොනවද කියලා තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. කාලය තිස්සේ වේගය වැඩියෙන් ෆෑන් එක වැඩ කරන එක ගැන නෙවෙයි කතා කරන්නේ අර ඒ මොහොතේ එන දේ ගැන. ඒ කියන්නේ සමහර මොහොතවල වලදී විතරයි මේක වෙන්නේ. නැත්නම් එහෙම නැතුව දිගින් දිගටම ෆෑන් එකේ ටිකක් වැඩි වීමක් දැනෙනවා නම් මේට වැඩි හේතු තියෙන්න පුළුවන්. ඉතින් ඒකට වෙනම වීඩියෝ එකක් කරනවා අපි ඉස්සරහට ලැප්ටොප් එකේ ෆෑන්ස් වල වේගය වැඩි වෙලා තියෙනවා නම් ඔයාලට ඒකට කරන්න පුළුවන් දේවල් සහ මොනවද හේතු කියලා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ Windows එක start වුණාට පස්සේ දැන් මේ මම මැෂින් එක start කරපු ගමන්ම තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ගිහිල්ලා ඔයාගේ මොනවා හරි run වෙනවද මේ වෙලාවේ කියලා. ඉතින් දැන් මේ වෙනකොට ෆෑන් එක ටිකක් වේගෙ වැඩි. දැන් මුකුත්ම මම on කරන්නේ නැතුව. ඉතින් ඒකින්ද ඔයාලට පුළුවන් බලා ගන්න alt එකයි control එකයි delete එකයි ඔබලා එහෙම නැත්නම් එහෙම ඔයාලට පුළුවන් මෙතන start menu එකට ගිහිල්ලා මෙතන right click කරලා මෙතන මේ task manager කියන එක open කරගන්න. ඉතින් task manager එක open කරගත්තට පස්සේ ඔයාලට පේනවා මගේ Google Chrome එක open වෙලා තිනවා. ඒකට සාමාන්‍ය ප්‍රමාණය එකක් තමයි ගිහින් තියෙන්නේ. දැන් සාමාන්‍ය වෙලාවටත් මම මෙන්න මේ විදිහට පාවිච්චි කරන Chrome එක මේ Bandicam software එක ඔය ටික පාවිච්චි කරනවා. එතකොට දැන් මේ ටික සාමාන්‍යයෙන් තියෙනවානේ virus guard එක ඔය Google Chrome service එක සාමාන්‍ය Chrome එක Firefox ඒ ටික ඔක්කොම on කරලා අවුලක් නැතුව දුවනවා. නමුත් දැන් මේ වෙලාවේ ෆෑන් එක වැඩියෙන් කරගෙනවනේ. ඒ එහෙම වෙන්න හේතුවක් තමයි මෙන්න මෙතන තියෙනවා Windows update කියන එක. සාමාන්‍යයෙන් Windows 8, 10, 11 වගේ වල අනිවාර්යයෙන්ම Windows update එක නිතරම ඒගොල්ලෝ off කරත් run වෙනවා automaticallyම. ඒ කියන්නේ ඒක automaticallyම start වෙනවා හරියට off කරේ නැත්තම්. ඉතින් මෙන්න මේ විදිහට start වෙලා තිනවා ඔයාලට පේනවා ඇති. ඒකට RAM එකේ සාමාන්‍ය ප්‍රමාණයක් වැය වෙනවා. ඊට පස්සේ CPU එක ටිකක් වැඩිපුර වැය වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේ වෙලාවේ Windows update එක අවශ්‍ය නැත්නම් ගොඩාක් වෙලාවට මේ ලැප් වල මම දැකලා තියෙන දෙයක් තමයි අනිවාර්යයෙන් මේ update කියන service එක on වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක click කරලා end task කියන එක click කරලා මෙන්න මෙතනින් message එකක් එනවා. දැන් ඔයාගේ processing වෙන data එහෙම නැත්නම් download වෙන ඒවා unsave වෙලා shut down වෙනවා කියලා මේ program එක. ඉතින් ඒක අවුලක් වෙන්නේ නැහැ ඔයාලට මේ වෙලාවේ update එක අවශ්‍ය නැත්නම්. අමතර මේකට data ප්‍රමාණයකුත් වෙනවනේ ලොකු. ඒක නිසා ඔයාලට පුළුවන් on කරලා ඒක shut down කරලා දාන්න. එතකොට ඒ service එක shut down වෙනවා. ආයෙ lap එක on වෙලා තියෙන තාක් start වෙන්නේ නැහැ මේක. ඊට පස්සේ ආපහු on කරොත් තමයි ඒක start වෙන්නේ. දැන් ඔයාලට පේනවා CPU එක එකපාරටම අඩු වෙන බැස්සා ගොඩාක් දුරට. ඊට පස්සේ දැන් memory එක සාමාන්‍ය ගන්නට තියෙන්නේ එකපාරටම ඔන්න fan එකේ මගේ වේගය අඩු වුණා. ඉතින් එහෙම Windows update එක යනවා නම් ඔයාලට පුළුවන් ඒ විදිහට off කරගන්න. ඉතින් තව බලපාන්න පුළුවන් හේතුවක් තමයි සමහර වෙලාවට virus එකක් හෝ malware එකක් ඇවිල්ලා ඔයාගේ මේ සාමාන්‍ය සර්විස් වලට වැඩි දැන් අපි මේක පල්ලයට ගිහලා බැලුවොත් එහෙම අපිට පුළුවන් මෙතනින් මෙමරි එක වැඩියෙන්ම සහ අඩුවෙන්ම පෙළගස්සව ගන්න. ඔයාගේ මේ විදිහට ෆෑන් එක වැඩ කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ CPU එකයි මෙමරි එකයි ගොඩක් පාවිච්චි වෙන වෙලදී. සාමාන්‍ය මෙමරි එක 70 ගණන් 80 ගණන් වගේ වෙනකොට ඔන්න ෆෑන් එක ටිකක් දැනෙන්න වැඩ කරනවා. ඊට අමතරව CPU එකත් 50න් විතර එහාට ගියාම 40ට විතර එහාට ගියාට පස්සේ ඔයාගේ වැඩ කරනවා. ඉතින් මෙතෙන්ට ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මොකද්ද ඒකේ වෙන්නේ කියලා. ඒ කියන්නේ මොනවත්ද processing වෙන්නේ. මොනවද වැඩ කරන්නේ ලැප් එකේ කියලා. ඉතින් ඒ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේක පල්ලෙහාට ගිහිල්ලා ඔයාගේ මොනවා හරි සර්විස් එකක් බලන්න ටිකක් වැඩිපුර RAM එකයි CPU එකයි පාවිච්චි වෙනවද කියලා ටික අනවශ්‍ය වගේ සර්විස් එකකට. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්න. එතකොට ඔයාගේ මොනවා හරි අනවශ්‍ය විදිහේ සර්විස් එකක් රන් වෙනවා නම් අනිවාර්යෙන් ඒක වෛරස් එකක් වෙන්නත් පුළුවන්. ඒක නිසා ඔයාලට බලා ගන්න පුළුවන් එහෙම එකක් රන් වෙනවද කියලා උඩින්. දැන් මෙතන නම් ඔයාලට පේනවා ඇති එහෙම නෑ මුකුත් අත්‍යවශ්‍ය softwares ටික තමයි මේ රන් වෙන්නේ. අන්න එහෙම බලලා ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එකේ search කරන්න. දැන් ඔයාලට මොනවා හරි අවුලක් තියෙනවා මේ service host URSCV කියන එක. ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එකේ search කරන්න මේ නම ගහලා. එතකොට ඒක තියෙනවා Windows එකේ service එකක්ද ඇයි ඒක service ඒක රන් වෙන්නේ කියලා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට හොයාගන්න අමාරු වෙනවා. ඔයා කමෙන්ට් එකක් දාන්න. අපි එතකොට හොයලා බලලා ඔයාලට කියන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි එකෙන් බලාගෙන අප්ඩේට් කතන්දරය අයින් කරගන්න පුළුවන්. ඊට අමතරව සමහර වෙලාවට ඔයාගේ වෙන්න පුළුවන් මේ power plan එකේ settings වල. ඉතින් එතෙන්ට කරන්න තියෙන මේ battery උඩ click කරලා ඔයාලට පුළුවන් battery settings වලට යන්න. ඉතින් ඊට පස්සේ battery settings වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් power and sleep settings වලට යන්න. ඊට පස්සේ additional power settings වලට ගියාට පස්සේ power options මොනවද තෝරාගෙන තියෙන්නේ කියලා දැන් මෙතන මම Acer කියන එක තෝරාගෙන තියෙන්නේ.
ඊට පස්සේ මේ මෙතන බැලන්ස් කියලා එකක් තියෙනවා. එන්නේ ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් පවර් ප්ලෑන් එක ඔයා performance පැත්තට වැඩි කරොත් එහෙම අනිවාර්යෙන් ටිකක් ෆෑන් එක කරගෙන එක වැඩි වෙලා තියෙන්න පුළුවන්. සාමාන්‍ය වැඩි වෙන්න පුළුවන් ඉක්මනින්ම වැඩි වෙලා ඉක්මනින් අඩු වෙන්න පුළුවන් ඔයා programs run කරනකොට. මොකද ඔයා ඉන්නේ performance mode එකේ නිසා. ඉතින් තව මේකේ advanced setting එකක් තියෙනවා වෙනස් කරගන්න. මම ඒක අර නිතරම ලැප් එක රන් වෙනවා නම් අන්න ඒකට වෙනස් කරන එකට කියන්නම්. මොකද මේක හරියට තියෙන නිසානේ ඔයාගේ එක වෙලාවකට විතරක් මේ විදිහට ෆෑන් එක හයියෙන් වැඩ කරන්නේ. ඒක නිසා ලොකු අවුලක් වෙන්නේ නැහැ ඒකට. ඉතින් මෙන්න මේ settings ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මේ බැටරි එකෙන්ම ගිහිල්ලා මෙතන පුළුවන් best battery life best performance කියලා එතන ඔයාලට performance පැත්තට වැඩි කරොත් එහෙම ඔයාගේ පොඩ්ඩක් බැටරි වැය වෙනවත් වැඩි වෙයි. ඊට අමතරව ඔන්න ඔය විදිහට ටිකක් programs දෙක තුනක් ඔන්න වෙනකොට වෙනදාට වැඩිය ඔයාගේ ෆෑන් එක කරගෙන බලයි. ඊට අමතරව දැන් තියෙන ලොකුම ප්‍රශ්නය තමයි Google Chrome එක සහ Firefox එක කොහොම open කරපුවාම ලොකු RAM එකක් වැය වෙනවා ඒ Google සහ Firefox කියන එකට. ඉතින් ඒ දෙකත් මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාගේ එතකොට අනවශ්‍ය tabs ඔයා close කරගන්න පුළුවන්. ඔයාගේ ලැප් එකෙත් ෆෑන් එක ටිකක් වැඩි වේගෙන් කරකිනවා නම්. ඉතින් එතකොට අනිවාර්යයෙන්ම ඔයාලට කරන්න තියෙන්නේ Google Chrome එකේ Firefox එකේ tabs open වෙලා තියෙන ඒවා අනවශ්‍ය ඒවා close කරගන්න. මොකද Firefox සහ Google Chrome සහ අනිත් browsers වලට මේ වෙනකොට සැලකිය යුතු RAM ප්‍රමාණයක් වැය වෙනවා. දැන් ඔයාලට වෙන්නේ නැති මෙතනත් වැඩිපුරම තියෙන Google Chrome එක. සිස්ටම් එකේ processor වලට වැඩි Google Chrome එකට ගිහින් තියෙනවා. අන්න ඒක නිසා තමයි කියන්නේ මේ internet browser වල ලොකු ප්‍රමාණයක් යනවා. ඔයා extension පාවිච්චි කරනවා නම් ඔයා තව දේවල් browser එක ඇතුලේ පාවිච්චි කරනවා නම් clear memory ප්‍රමාණයක් මේකට වැය වෙනවා. ඊළඟට මේ විදිහට on කරපු ගමන් ෆෑන් එක ටිකක් වැඩි වෙලාවක් වේගෙන් කරගෙන්නේ. ඒ කියන්නේ සමහර අපි හිතමු දැන් අපි සතියක් එක දිගට පාවිච්චි කරලා ලැප් එක. එතකොට දවස් 5ක් විතර ගියාට පස්සේ ඔන්න එකපාරට වේගෙන් කරගෙන පටන් ගන්න on කරපුලා වෙලා. අන්න ওই විදිහට අතරමැදදී වේගෙන් කරගෙනවා කියන එකටනේ අපි මේ හේතු කියන්නේ. එතකොට ඒ වගේ දෙයකට බලපාන්න පුළුවන් ඔයාගේ මොන හරි අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. මේජර් අප්ඩේට් එකක්. ඒ කියන්නේ ඔයාගේ Windows එකේ අප්ඩේට් එකක් හොයව. හැබැයි Windows අප්ඩේට් වලට මේ විදිහට වෙන්නේ නැහැ නිතරම. ඊට අමතරව ඔයාගේ නිතරම රන් වෙන software එකක්. ඔයා හිතන්න virus guard එකක් කියලා. අන්න ඒ විදිහට. ඒ වගේ වලින් සාමාන්‍යයෙන් නිතරම රන් වෙන්නේ. ඒ කියන්නේ background එකේ රන් වෙලා තියෙන application එකක්. දැන් ඔයා මේ start app application තියෙනවානේ. මෙන්න මේවා ටිකක් බලන්න වැඩිපුර. ඒ කියන්නේ මේවා start වෙච්ච ගමන්ම ඔයාගේ on වෙනවා. ඉතින් on වුණාට පස්සේ දැන් මෙතන තියෙන virus guard එක, Google update core එක, graphics ටික. ඉතින් ඔන්න ඔයගේ ටික ඔයාගේ machine එක on කරපු ගමන් on වෙනවනේ. අන්න ඔයගේ ටිකේ අප්ඩේට්ස් බලන්න ඇවිල්ලා තියෙනවද කියලා. විශේෂයෙන්ම ඔයා බලන්න ඕනේ ඔයාගේ virus guard එකේ අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවද කියන දේ. ඒකට ඔයාලට පුළුවන් ඔයාගේ virus guard එක ඕපන් කරගෙන මෙන්න මේ විදිහට menu එකට ගිහිල්ලා settings වලට ගිහිල්ලා මේ විදිහට අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවද කියලා බලන්න. ඉතින් මෙන්න මේ විදිහට අප්ඩේට් එකක් ඇවිල්ලා තිබ්බොත් සමහර වෙලාවට දවස් දෙක තුනක් ගියාට පස්සේ අප්ඩේට් එක ඒ කියන්නේ දැන් ඔයා පාවිච්චි කරන version එකේ මොනවාරි අවුලක් තිබ්බොත් එහෙම මේක අප්ඩේට් කරලා ඉන්ස්ටෝල් කරන කම්ම මේ ෆෑන් එක වැඩිපුර වැඩ කරන ඔන් වෙලාවට පස්සේ ඉතින් එතකොට ඔයාලට පුළුවන් මේක අප්ඩේට් එක දීලා බලන්න. එතකොට ෆෑන් එකේ වෙනසක් සිද්ධ වෙනවද කියලා. ඉතින් මේ වගේ ඔයා software පාවිච්චි කරනවා නම් නිතර වැඩ කරන ඔයාලට පුළුවන් ඒ අප්ඩේට් එක දෙන්න. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මම මේ කිව්ව සංසිද්ධියට වැඩිපුරම බලපාන්නේ. ඉතින් ඔන්න ඔය ටික කරලා බලන්න. ඔයාගේ තේත් හරියේ නැත්නම් ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් දාන්න. ඒකට අපි තව විස්තර ටිකක් අහලා ඔයාලට උත්තරයක් දෙන්න බලන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් කිව්ව දේවල් ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. අපි වෙනම වීඩියෝ එකක් ගේනවා. ඇයි ලැප්ටොප් ෆෑන් එක ටිකක් ශබ්ද වැඩියෙන් නිතරම කරකෙන්නේ කියලා. ඉතින් ඒවට තව හේතු කිහිපයක් තියෙන නිසා ඒවා වෙනස් කරගන්න කොහොමද, settings හදාගන්නේ කොහොමද කියලා වගේ දේවල් මේ වීඩියෝ එකේදී කතා කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වුණා නම් අපේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. මේ වගේ computer සම්බන්ධ videos ගොඩක් අපි දාලා තියෙනවා අපේ channel එකේ. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.